මේ වීඩියෝ එකෙන් මම කියලා දෙන්න ටර්මිනල් එක පාවිච්චි කරන්න කොහොමද කියලා. මුලින් මේ වීඩියෝ එකේදී මම කියලා දෙන්නේ ෆෝල්ඩර් එකක් ඇතුළට යන හැටි, ෆෝල්ඩර් එක ඇතුළේ තියෙන කන්ටෙන්ට් එක ලිස්ට් එකක් විදිහට ගන්න කොහොමද, names එක කියලා. මුලින් ඔයාගේ ටර්මිනල් එක ඕපන් කරගන්න. ඕකේ. මේ දැන් ඉන්නේ මම root folder එක ඇතුලේ මගේ MacBook එකේ. දැන් මට ගන්න ඕන මුළු ලිස්ට් එක, folder list එක root folder එක ඇතුලේ තියෙන. මම ඒකට පාවිච්චි කරන්නේ ls කියන keyword එක. දැන් මේ තියෙන්නේ මගේ මේ root folder එක ඇතුලේ තියෙන ඔක්කොම folders ටික. දැන් මට යන්න ඕන documents කියන folder එකට. ඒකට මම කරන්නේ cd ඊට පස්සේ documents කියන folder name එක type කරන්න ඕන. හරි. enter කරන්න. දැන් මම ඉන්නේ documents කියන folder එක ඇතුලේ. දැන් මට ගන්න ඕන මේක ඇතුලේ තියෙන content files ටික වගේම folder ටික. මම ඒක පාවිච්චි කරන්නේ ls. හරි. මේ තියෙන්නේ මගේ document folder එක ඇතුලේ තියෙන content ටික Adobe. හරි. දැන් මට කරන්න ඕන මේ Adobe folder එක ඇතුලට යන එක. ඊට කලින් මම ඔයාලට කියලා දෙන්න back යන්නේ කොහොමද කියලා. cd ... හරි. දැන් මම ආයෙත් root folder එකට ගියා. මට දැන් direct යන්න ඕන මේ Adobe කියන folder එක ඇතුළට. ඒකට මම කරන්නේ cd ඊළඟට documents Adobe වලට යන එක. ඕකේ. හරි. දැන් මම ඉන්නේ මේ folder එක ඇතුලේ. ඇත්තටම මම දන්නේ නැහැ මොකද්ද content ටික ඇතුලේ කියලා තියෙන්නේ. දැන් මම බලන්න ls. ඕකේ. අපි බලමු. ඔව් හරි. ස්තුතියි. මම ඊළඟ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්නම් අනිත් ඒවා.